සුබ දවසක් ඔයාලා හැමදෙනෙක්ටම ගොඩක් සාදරයෙන් පිළිගන්නවා CREATIVEARTLK YouTube channel එකේ තවත් brand new episode එකකට. ඉතින් මේ දවස්වල ගොඩ දෙනෙක් කතා වෙන දෙයක්නේ AI නැත්නම් artificial intelligence වලින් අපේ graphic design වැඩ කටයුතු ඒ වගේම logo design වෙන්න පුළුවන් නැත්නම් programming වෙන්න පුළුවන්. මේ වගේ ගොඩක් දේවල් කරගන්න පුළුවන් නේ. ඉතින් සමහර වෙලාවට මේ artificial intelligence ඇත්තටම අපේ jobs වලට එක අතකින් පහරක් වෙනවා. අද මම අරන් ඇවිල්ලා තියෙන tool එකකින් හැකියාව තියෙනවා ඔයාලා ළඟ තියෙන low resolutions videos. අපි හිතමු 1080 වලට වඩා පහත resolution එකකින් ඔයාලඟ වීඩියෝ එකක් තියෙනවා. example එකක් විදිහට 480p වීඩියෝ එකක් තියෙනවා. ඉතින් ඔයාට මේක upscale කරගන්න ඕන නම් 1080p වලට නැත්නම් 4K වලට ඔයාලට හැකියාව තියෙනවා. මේ AI powered tool එක use කරලා ඔයාගේ low resolution videos high resolution කරගන්න. අතරම බලමු මේ විදිහට කොහොමද video resolution එක up කරලා දෙන්නේ AI එකකින් කියලා. ඉතින් දිගටම එකතු වෙලා ඉන්න මේ වීඩියෝ එකත් එක්ක. ඔයාලටත් හැකියාව තියෙනවා මම මේ tool එක ගැන කියලා දෙන ගමන්ම මේ tool එක experiment කරලා බලන්න. ඉතින් මේ tool එකේ නම තමයි HitPaw Video Enhancer. ඉතින් ඔයාලට කරන්න තියෙන description area එකේ link එක මම දාලා තියෙනවා. ගිහිල්ලා HitPaw Video Enhancer එක download කරගන්න. download page එකට ආවට පස්සේ ඔයාට මෙන්න මේ වගේ page එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් මේකෙදි ඔයාලට හැම detail එකක්ම බලා ගන්න පුළුවන්. before and after shots මේකේ තියෙනවා. ඇත්තටම මේකේ තියෙන samples වගේම මම try කරලා බලද්දි මට බලා ගන්න පුළුවන් වුණු දෙයක් තමයි මගේ videos upscale කරගන්න පුළුවන් high resolution එකෙන්. මුලින්ම ඔයාලට කරන්න තියෙන්නේ මෙතන try it free option එක select කරලා ඔයාලට පුළුවන් මේ HitPaw Video Enhancer එක download කරගන්න. software එක download කරගෙන installation process එක ලොකු දෙයක් නෑ. සාමාන්‍ය software එකක් install කරගන්නවා හා සමානවම ඔයාලට මේක install කරගන්න පුළුවන්. right මම start වලට ගිහිල්ලා HitPaw Video Enhancer එක මේ විදියට open කරගන්නවා. හරි මේ විදියට ඔයාලට tool එක ප්‍රධාන වශයෙන්ම බලා ගන්න පුළුවන්. මෙතනදී ඔයාලට පුංචි brief එකක් දීලා තියෙනවා මේ tool එකෙන් මොනවද වෙන්නේ කියලා. ඒ වගේම ඔයාලට මෙන්න මෙතන section එකක් බලා ගන්න පුළුවන්. අපිට අවශ්‍ය කරන වීඩියෝ එකක් drag and drop කරන්නත් පුළුවන්. නැත්නම් මෙතන choose file කියන option එක press කරලා ඔයාලට browse කරලා දීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම තමයි HitPaw එකෙන් examples දීලා තියෙනවා. ඔයාලට මෙන්න මේ example video try කරලා බලන්න පුළුවන් මේ වැඩේ කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් examples අවශ්‍ය නැහැ. අපි බලමු අපි ළඟ තියෙන වීඩියෝ එකක resolution upscale වෙන්නේ කොහොමද කියලා. මම මුලින්ම කරන්නේ මගේ වීඩියෝ තියෙන location එක මේ විදිහට open කරගෙන මගේ වීඩියෝ එක මේ විදිහට drag and drop කරනවා. right ඊට පස්සේ ඔයාලට මේ විදිහට වීඩියෝ එක preview බලා ගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතනින් ඔයාලට play කරලා බලන්න පුළුවන්. ඒ වගේම ඔයාලට මේ play slide එක drag කරලා ඔයාලට අවශ්‍ය තැන මේ වීඩියෝ එක නවත්ත ගැනීමේ හැකියාවක් තියෙනවා. හරි ඊට පස්සේ අපි මේ software එකේ දකුණු අත පැත්තට ගියොත් ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා AI model කියලා section එකක් තියෙනවා. මෙතන ප්‍රධාන වශයෙන්ම AI models 4ක් තියෙනවා. ඉතින් මේ situation එකේදී මම මෙන්න මේ general denoise model කියන එක තමයි use කරන්නේ. අපි බලමු මේකෙන් අපිට ලැබෙන result එක මොන වගේද කියලා. මම මේ AI එක select කරනවා. select කරාට පස්සේ ඔයාලට මෙන්න මේ යට section එකේ බලා ගන්න පුළුවන් ඔයාලා add කරපු videos මොනවද කියලා. ඒ වගේම තමයි මගේ original video එකේ resolution ඔයාලට පේනවා ඇති 720p resolution video එකක් තියෙන්නේ. ඒ වගේම තමයි ඒක මම මෙතන default output resolution එක විදිහට 4K resolution එකක් තමයි select වෙලා තියෙන්නේ. ඉතින් ඔයාලට හැකියාව තියෙනවා නැවතත් මේ දකුණු පැත්ත section එකට ඇවිල්ලා export setting එක මෙතන resolution එකේ drop down එක select කරලා ඔයාට output resolution එක කැමති එකක් තෝරන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක export වෙන්න අවශ්‍ය format එක ඔයාට මෙතනින් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ ඔයාලට හැකියාව තියෙනවා මේ වීඩියෝ එක export කරන්න කලින් preview එකක් බලන්න. before after preview එකක්. ඉතින් ඒකට ඔයාට කරන්න තියෙන්නේ ඔයාට preview එක බලන්න අවශ්‍ය section එක මේ විදිහට play bar එකෙන් තෝරගන්න. වීඩියෝ එකේ මම මේ විදිහේ position එකක් තෝරගත්තා. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන තියෙන preview effect කියන button එක press කරනවා. ඊට පස්සේ මෙතනදී අපේ preview එක generate කරන්න ටික වෙලාවක් යනවා. මේ interface එකේ දකුණු අත පැත්තේ බලා ගන්න පුළුවන්. මෙතනදී 45 frames අපිට generate කරලා දෙනවා. මෙතනදී preview එක සඳහා. right අපිට මේ විදිහට preview frames ටිකක් generate කරලා දීලා තියෙනවා. මම software එක maximize කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ screen එකට ඇවිල්ලා control එක press කරගෙන scroll wheel එක කරකවලා අපිට මේ screen එක zoom කරගන්න පුළුවන්. එතකොට ඔයාලට හරියටම before and after එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතනදී ලොකු වෙනසක් වෙලා තියෙනවා. මේ තියෙන්නේ මගේ කලින් වීඩියෝ එක. මෙතනදී අපි මේ ball එකට ඇවිල්ලා තියෙන reflections එහෙම පොඩක් බැලුවොත් මෙන්න මේ after වීඩියෝ එකේ ඒ reflections ගොඩක් fine tune වෙලා තියෙනවා. ඒ වගේම ball detail පවා තව ටිකක් quality වෙලා තියෙනවා. විශේෂයෙන්ම මෙන්න මෙතන Adidas logo එක බලන්න. ඒකත්
රිෆයින් වෙලා තියෙනවා බලා ගන්න පුළුවන්. ඒ වගේම කැරක්ටර් එක පැත්තට ගියොත් ඔයාලට පේනවා ඇති කැරක්ටර් එකත් ක්වොලිටි නැත්නම් අපිට ෂාප් ගතියක් බලා ගන්න පුළුවන්. ප්‍රීවියු එක එක්සිට් වෙන්න ඕන නම් ඔයාලට මෙන්න මේ සෙක්ෂන් එකේ එක්සිට් ප්‍රීවියු බටන් එක ප්‍රෙස් කරලා මෙන්න මෙතන නැවතත් එක්සිට් ප්‍රීවියු ප්‍රෙස් කරාට පස්සේ ඔයාලට එක්සිට් වෙන්න පුළුවන්. ඒ වගේම ඔයාලට ඒ වීඩියෝ එකේම වෙන තැනක් රෙෆරන්ස් විදියට බලන්න අවශ්‍ය නම් ඔයාලට කරන්න තියෙන්නේ ඒ අදාළ තැන මේ විදිහට ප්ලේ බාර් එකෙන් නවත්තලා මෙතන ප්‍රීවියු ඉෆෙක්ට් එක සිලෙක්ට් කරගන්න පුළුවන්. ඔයාලට පේනවා ඇති ඒ වීඩියෝ එකේම මම තව ප්‍රීවියු එකක් ජෙනරේට් කරා. මම ඒකත් ඔයාලට zoom කරලා පෙන්නන්නම්. මෙන්න මෙතන මේ ආටිස්ට්ගේ ෆේස් එක බලන්න ගොඩක් ක්ලියර් වෙලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන ඉන්න ඩාන්සර්ගේ hair dressing එක අපි බැලුවොත් ඒකත් හොඳට ඩීටේල් වෙලා තියෙනවා. ඊට පස්සේ මේ software එකේ දෙවනි AI model එක වෙන animation model එක අපි try කරලා බලමු. මේ animation model එක ගොඩක් සාර්ථකව වැඩ කරන්නේ කාටුන් වගේ දේවල් වලට. ඉතින් ඒක නිසා මම මේ විදිහට මගේ ෆෝල්ඩ් එක ඕපන් කරගන්නවා. ඕපන් කරගෙන මෙතනදී මම යූස් කරන්නේ අපි හැමෝම දන්න කාටුන් එකක්, පාපායි කාටුන් එක. ඉතින් මේක ගොඩක් පික්චර් ක්වොලිටි එක ලෝ කාටුන් එකක්. මම try කරන්නේ. ඊට පස්සේ මම කරන්නේ මට අවශ්‍ය තැනකට මගේ මේ play slide එක මෙන්න මෙහෙම හදා ගන්නවා. ඊට පස්සේ අපි මෙතන තෝරගන්නවා animation model එක. ඊට පස්සේ මට එන්න ඕන output එක අපි හිතමු 4K නෙමෙයි, මට 1080p එන්න ඕන. ඊට පස්සේ මම නැවතත් යනවා මගේ මේ video files add වෙලා තියෙන තැනට. මේ තියෙන අපි කලින් add කරපු video file එක, මේ තියෙන අලුත් video file එක මම මෙන්න මේක uncheck කරගෙන මම දැන් add කරපු එක විතරක් තියාගන්නවා. ඉතින් ඔයාලට පේනවා ඇති මේකේ original resolution එක 480p තියෙන්නේ. මගේ target resolution එක තමයි 1920 1080. ඒ වගේම තමයි ඔයාලට කිසිම ප්‍රශ්න නෑ මෙතන 4K දෙන්නත් පුළුවන්. අපි 4K ඕනනම් try කරලා බලමු. ඒ වගේම format එක MP4. ඊට පස්සේ මම කරන්නේ මෙතන preview effect කියන එක press කරනවා. දැන් අපිට බලා ගන්න පුළුවන් preview එක generate වෙලා ඉවරයි. දැන් මම software එක මේ විදිහට maximize කරලා control එක press කරගෙන scroll wheel එක කරකවලා zoom කරගන්නවා. මේ දකුණු අත පැත්තේ තියෙන අපේ final result එක. ඒ වගේම වම් අත පැත්තේ තියෙන අපේ original cartoon එක. ඔයාට පේනවා ඇති මේ character එකේ lines බැලුවොත් කොච්චර clear වෙලාද සහ ගොඩක් හොඳ තත්වයක තියෙනවා ඔරිජිනල් ඉමේජ් එකත් එක්ක බලද්දී. මේක නම් ඇත්තටම වටිනවා. අපි ගොඩක් ආස කරන පරණ කාටුන්ස් තියෙනවා. ඉතින් අපිට හැකියාව තියෙනවා මේ software එක through ඒව high definition කරගෙන නැවත අපිට ඒව entertain කරන්න පුළුවන්. හරි, අපි තව example එකක් බලමු. මම මේකෙන් exit වෙනවා. exit වෙලා මේකත් uncheck කරගන්නවා. uncheck කරගෙන මගේ මේ folder එක open කරගෙන අපි ඊට පස්සේ try කරමු මෙන්න මේ footage එක මෙතන බල්ලෙක් ඉන්නේ. හරි, අපි බලමු මෙයාගේ resolutions කොහොමද upscale කරගන්න පුළුවන් කියලා. ඉතින් මෙතනදී මම use කරන්නේ මෙන්න මේ general denoise model එකමයි. ඊට පස්සේ මම මෙන්න මේ හරියේ play head එක නවත්තගෙන මම preview effect එක press කරනවා. හරි, මේ විදිහට අපේ preview එක generate වෙලා තියෙනවා. ඊට පස්සේ මම මේක zoom කරලා බලනවා. zoom කරලා බැලුවට පස්සේ අපිට මෙතනදී බලා ගන්න පුළුවන් විශේෂයෙන්ම මේ සතාගේ S2 details ගොඩක් වැඩි වෙලා තියෙනවා. ඒ වගේම තමයි ඔයාලට පේනවා ඇති මේ hair lines වගේ තියෙනවා ගොඩක් sharp වෙලා තියෙනවා. ඒ වගේම තමයි මෙන්න මෙතන මේ බව් වගේ නහය ළඟ ගොඩක් detail අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට දැන්ටමත් පේනවා ඇති මේ software එක කොච්චර powerful ද කියලා, AI එක කොච්චර powerful ද කියලා. හරි, ඊට පස්සේ අපි මේ software එකේ face model කියන AI එක try කරලා බලමු. ඒකට මම use කරන video එක තමයි මෙන්න මේ video එක. මම ඒක drag and drop කරනවා මගේ software එකට. හරි, ඊට පස්සේ මම කරන්නේ මෙතන face model කියන එක තෝරගන්නවා. face model කියන එක ගොඩක්ම accurately වැඩ කරන්නේ අපි හිතමු talking head videos වගේ තියෙනවා කියලා, නැත්නම් portrait videos ඒ වගේ දේවල් වලට අපිට ගොඩක් සාර්ථකව මේ face model එක use කරන්න පුළුවන්. හරි, ඊට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ සරලවම ඔයාලට preview වෙන්න අවශ්‍ය section එක තෝරන්න. section එක තෝරගෙන මේ විදිහට play bar එක select කරලා මෙන්න මේ හරි. ඊට පස්සේ මම කරන්නේ preview effect එක press කරනවා. හරි, නැවතත් මම මේක zoom කරලා ඔයාලට පෙන්නන්නම්. ඔයාලට පේනවා ඇති මේ තියෙන අපේ original video එක, මේ තියෙන අපේ after video එක. ඒකෙදි මේ girl ගේ තියෙන face එකේ oily ගතිය ගොඩක් improve කරලා තියෙනවා. ඒ වගේම hair එකේ සහ nose එකේ eyes වල මේ වගේ ගොඩක් details අපිට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපි මේ software එකේ අවසාන AI model එක try කරමු. colorize කියන AI model එක. මේක ගොඩක් සාර්ථකව වැඩ කරන්නේ black and white videos වලට. ඔව්, ඔයාලා ළඟ තියෙනවා නම්
පරණ black and white videos ඔයාලට හැකියාව තියෙනවා මේ software එකේ මේ colorize AI model එක use කරලා ඔයාගේ video එක color කරගන්න. ඉතින් අපි බලමු මේක කොහොමද වැඩ කරන්නේ කියලා. මම විතර මගේ video folder එක open කරගන්නවා. මගේ මේ black and white video එක drag and drop කරනවා software එකට. ඊට පස්සේ ඔයාලට සරලවම කරන්න තියෙනවා ඔයාලට අවශ්‍ය තැනක් මෙතනින් තෝරගන්න. ඔයාලට පේනවා ඇති මේ video එකේ ලොකු movement එකක් නැහැ. ඊට පස්සේ මම මෙතන colorize කියන AI model එක තෝරනවා. ඒක මතක තියාගන්න අනිවාර්යයෙන්ම. ඊට පස්සේ resolution එක 4K, format එක MP4. ඊට පස්සේ මම කරන්නේ මෙන්න මෙතන blue color button එක preview effect කියන button එක press කරනවා. right ඔයාලට පේනවා ඇති අපේ black and white video එක සම්පූර්ණයෙන්ම colorize වෙලා තියෙනවා මේ software එකෙන් ගොඩක් දුරට මේක සාර්ථකව colorize වෙලා තියෙනවා. ඉතින් සරලවම ඔයාට අවශ්‍ය කරන AI model එකක් මෙතනින් තෝරගෙන ඔයාට අවශ්‍ය කරන resolution එක format එක වගේ දේවල් දීලා ඔයාට කරන්න තියෙන්නේ මෙතන export කියන button එක press කරන්න. ඊට පස්සේ ඔයාගෙන් අහනවා මේක save වෙන්න ඕන location එකක් මොකක්ද කියලා. ඒ location එක තෝරලා දීලා ඔයාලට පුළුවන් මේක export කරගන්න. export එකේදී විශේෂයෙන්ම කියන්න ඕන මේක AI based program එකක් නිසා export එකට ටිකක් විතර වෙලා යනවා. ඉතින් ඔයාට කම්පියුටර් එක ඔන් එකේ තියන්න අවශ්‍ය වෙනවා මේ export එක සම්පූර්ණයෙන්ම ඉවර වෙනකන්. මේ software එකේ තියෙන features ඔයාට අත්‍යවශ්‍ය වැදගත් features කියලා හිතෙනවා නම් ඔයාට මේ software එක purchase කරන්න පුළුවන්. ඉතින් purchase කරද්දී විශේෂයෙන්ම මතක් කරන්න ඕනේ මේ දවස්වල ඔයාලා මේ software එක purchase කරනවා නම් 150ක discount එකක් එක්ක මේ software එක මිලදී ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අනිවාර්යෙන්ම description area එකේ තියෙන link එක follow කරලා free version එක try කරලා බලන්න. හැබැයි free version එකේදී යම් limitations තියෙනවා ඔයාලට 4K resolutions වගේ access කිරීමේ හැකියාව නැහැ. එහෙම access කරන්න ඕන නම් ඔයාලට සිද්ධ වෙනවා මේ software එක purchase කරන්න. ඉතින් අනිවාර්යෙන්ම මේ වගේ AI capabilities තියෙන software ගැන ඔයා මොකද හිතන්නේ? මේ AI වලින් ඔයා කරන job එකට තර්ජනයක් එල්ල වෙලා තියෙනවද මේ විදිහට? මේ හැම දෙයක්ම කතා කරමු comment section එකේ. ඉතින් ආයෙත් අලුත් tutorial එකක් අරන් මේ බලාපොරොත්තුව ඇතුව මම sign out වෙනවා. මම Steve Fernandez ඔයාලා හැම දිනෙකටම සුබ දවසක්. So he's been looking for somebody who could save him instead of searching inside for what they gave him. A strong will, strong mind causes mayhem. We could change the world, change times, rearrange them. Staying on pace, running the race. Life is a chase, I don't want a place, I wanna be first. Work till it hurts, dehydrated thirst till I'm in a hearse.